තවත්නේ ප්‍රශ්නය මකදේ. මම අවුරුදු තුන හමාරක පුතෙකු ඇති මවෙක්මි. මගේ පුතා ඉතා ගුණගරුක දරුවෙක් වුවත් නිරන්තරයෙන් මට හිංසා කරයි. ගැසීම් සීරීම් පහරදීම් ආදිය කරයි. මවක් වසේ මා ඉතා කලකිරීමට පත්ව සිටිමි. ආවන්නේ කරුණාවෙන් අවවාද කරත් පලක් නැත. දරුවා ඉතා හිතුවක්කාරයි. අවවාදයක් මේකට මොකද කරන්න ඕනි කියලා මේ අහන්නේ. සසර ගමනේ එනකොට අපි අරන් එන ක්‍රමවේදයක් තියෙනවා. ණය වෙනවා, ණයට දෙනවා, ණය ගන්නවා, දෙන්නේ නැතුව ඉනවා. හැබැයි ඔය මොනවා කරගෙන ගියත් මේ සසර ගමනේ කර්ම වේගයෙන් නම් බේරෙන්න බෑ. ඒ ධර්මාධිකරණය හරියට අධිකරණය විනිශ්චය කරලා හිටන් දෙනවා උත්තර. එදාට නම් කරන්න කිසිම දෙයක් නැහැ. එදාට කැරේ කැරකි මෙහෙ මේවා එනවා. අපි දකින්න ඇති පැති විවිධාකාරයෙන් තියෙනවා. දැන් මේ දරුවා ගැන එහෙම කියනවා නෙමෙයි. මං එහෙම ස්වභාවයක් ඇති ලක්ෂණ හටගන්න ක්‍රමවේදයක් කියලා විතරයි මේ කියන්නේ. දැන් සමහර වෙලාවට ඔය නැන්දලා ලේලිලා ඔය ආකාරයෙන් ඉන්න කට්ටිය ඉන්නවා. ඔය විශේෂයක් තියෙනවා. විශේෂයෙන් කාන්තාව පස්සේ තියෙනක වැඩි. මොකද්ද? දෙවැනි වෙන්න නම් බෑ. ඔළුව පාත් කරන ඒවා නම් මට බෑ. මට පළවෙනි තැන ඕනේ. මට පාලනය ඕනේ. ඕක නැත්නම් සියයට එකනේ දෙන්නේ කැති. අනික හැම කෙනෙකුට ඔය தත්ත්වේ පළවෙනි වෙනවා. ඒක විශේෂ ලක්ෂණයක්. ඒක අරින්න බෑ. තරහයටවත් අමනාපයටවත් අපහතර කියනවා නෙමෙයි. ඒක තමයි ස්ත්‍රී සංකාරයේ හැටි. ඒ ස්වභාවය අයින් කරන්න බෑ. ඒක පව් කියලා කියන්න අයින් කරන්න පුළුවන් එහෙකුත් නෙමෙයි. නව සසල දුකට හේතු වෙන ක්‍රමවේදයක් වගේ බොහෝ කොට ගොඩනැගෙන හේතු වෙනවා. නන්දා කියන්නේ ත්‍රිසිරියක්, ලේලි කියන්නේ ත්‍රිසිරියක්. දෙන්නට දෙන හැටත් වෙන කැමති නෑ. නන්දා කොහොමත් හැටත් වෙන කැමති නෑ. විතර කාලයක් මෙතන අධිපති කර දරාගෙන ආපු මම කොහෙන් අත ආවි කියුරු යටත් වෙනවද? ඒ ප්‍රශ්නේ හරියට එනවා. මම කියන විදිහට තොපි හිටපියව. තොපිර ඕන විදිහට මම නම් ඉන්නේ. ඔය නාකිච්චිට ඕන හැටියට මම ඉන්නවද? දෙලි කියනවා. එක එක හිටේ ඕන හැටියට ඉන්න නෙමෙයි මම ඉන්නේ. මාත් මිනිස්සේ මලත් පුළුවන් ඉන්න මට ඕන හැටියට. ඔය පලි ගැනීමත් වෙනවා පහු වෙනකොට. එදා මේක ඉස්සර කාලේ ඉඳන්ම නැන්දලී ලිහරණ කියන එක අරින්න බැරි එකක්. ඉස්සර ඉඳන්ම තිබුණා. හැබැයි මේ දේපොල ඕකි කොහොමද දන්නේ? මම මේව හදපුවා. මම මේකට වෙච්ච මහන්සි. ගස් කොළන් හිටව ගන්න ඔය වැඩ කරගන්න මං තමයි හරියට මහන්සිලා මේව යන්නේ නැහැ දාලා. හැබැයි මං පින්දහම් කරනවා. මම යනවා පොයට කොහොම හරි කියලා සිල් සමාදනුත් වෙනවා. පිනුත් කරගන්නවා නැන්දාම. හැබැයි මොකද කරන්නේ? මං කොච්චර වින් කළත් මං අසාධාරණේ. අර අර ගිකියා ගෙදරට ගෙනත් ඉන්නවා. ඕකේ මොනවා කළත් බෑනේ. මම කියන එක අහන්නෙම නෑ. දැන් සාධාරණත්වයක් අසාධාරණ ලෝක සම්මතිය තියෙනවා. ඔන්නෝම සම්මත කරනවා මොකද වෙන්නේ? අර නැන්දාම අලුත් එහෙම. කර්ම වේගයේ ක්‍රමානුකූලව විසඳලා දෙන්න එවනවා දුවෙක් වශයෙන්. නැනා බෑනා එවනවා පුතෙක් වශයෙන්. මෙරලා ගියොත් එහෙම හොමත් වෙනවා. සසරේ ඒවා හරියට දිනනවා. ඌවගේ හදාගත නෑදෑකම් මුල් කරගෙන ඇති කරගත ප්‍රශ්න වලින් ඔය නැන්දලා ලීලිලා වෙච්ච අය, බෑනලා වෙච්ච අය, මාමලා වෙච්ච අය, ඔය අදි මේ නෑදෑය වෙච්ච අය තමන්ගේ එක එක මට්ටම් වලින් පවුලින් අහකට යන්නෙත් නෑ. හැබැයි අර පලිය ගහන්නත් වෙනවා. ගහමරා ගන්නෙත් නෑ තදේට. හැබැයි එහෙමෙන් අවුකෝ ඉවරෙකුත් නෑ. මෙන්න මේ ගති ලක්ෂණ ප්‍රවෘත්ති විපාක වශයෙන් ගෙවන්න හදාගත පරම්පරාවක් තමයි. කොච්චර හරි අපිට දුව වෙලා උපදින්නේ, පුතා වෙලා උපදින්නේ, අම්මා වෙන්නේ, තාත්තා වෙන්නේ, දුව වෙන්නේ, පුතා වෙන්නේ, නැන්දා වෙන්නේ, මාමා වෙන්නේ, බෑණා වෙන්නේ, ඔය පිරිස්මයි. මේ සසල නොපෙන්නේ පැත්තක හැටි. ඉතින් ඔය කට්ටිය මුලදි කරගස ගනු දෙනව දැන් විසඳනවා. මොනවා කරන්නද? කාට කියන්නද? ඉතින් යුක්තිය සාධාරණත්වය ගැන කතා කරන්න අපිට පුළුවන් මේ පුරාජන ලෝකේ.
මොන යුක්තියකටද මොන සාධාරණත්වයට අපි වැඩ කරගෙන ඇවිදින් තියෙන්නේ කියලා හිතන්න ඕන. කවදා හරි මේ බෞද්ධ වුණ තැන් පටන් නම් බුදුබණක් අහලා තේරුම් ගත්තාට පස්සේ නම් මට දැන් නම් හිතෙනවා මට කිසිම අයුක්තියක් අසාධාරණයක් කරන්න හොඳ නෑ කියලා. ඔය හිතේ මට බැන්නෝ බැනපුවා ඕන එකක් කරපුවා මම නම් දැන් කෙනෙකුට ගහන්නේ වයින් නෑ හිඟි කරන්නේ නෑ. ඔය හිතත් එයි. හැබැයි බෞද්ධ වුණාට පස්සේ එන හිතේ ඔයිට ඉස්සලා මේ පුතත්ජන සසරේ සැරිසරාගෙන එන කාලේ කල්ප කීයක් එහා ඒවා අපිට තියෙනවද? එක අවස්ථාවක බුදුරන් වහන්සේ දේශනා කරනවා දානයක් දීමෙන් පිරිහීමට පත්වෙච්ච පුද්ගලයෙක් මම දැකලා නැහැ ආනිසංසී හැටියට කියලා. උන්වහන්සේ අනන්ත සිහි කළ හැකි. නමුත් එතර කාරණයක් විශේෂයක් කියලා වෙනවා. මම කල්ප 91ක් සිහි කරනවා මීට එහා. ඒ 91 කල්පයේ තුල බැලුවාම ඊතාව කරපු දානයක් මුල් කරගෙන දාපටන් කෙනෙක් ඒ දානෙ පිරිහීමට පත් වෙලා නැහැ කියලා දකිනවා. 91ක් ගැන කිව්වේ. එහෙනම් ඊට ඉස්සෙල්ලා පළ දෙලා ඉවර වෙච්චානේ. දැන් මේ පළ දිනීමේ தත්ත්වය. මෙන්න මෙහෙම ස්වභාවයක් තියෙනවා. අපි කල්ප ගානක් එහා ඉඳලා. කල්ප කියන්නේ පොඩි කාලයක් නෙමෙයි. අති විශාල දීර්ඝ කාලයක් මේ කල්පයක් කිව්වේ. ඒ වගේ කල්ප ඔය 60 70 80 90 100 ඔච්චර ඈතේ වෙයි ඉඳලා. අපි මේ ඥාති සම්බන්ධයේ අපි කර කියාගත් ඒවා විපාක අපි භුක්ති විඳලා ඉවර නැති ඒවා හොඳ නරක දෙකේම තියෙනවා. මෙන්න මෙහි මේවා අරගත්තට පස්සේ අපිට නොපෙන්නේ පැත්තක් තියෙනවා. මේ පෞල් ජීවිත කියලා අපි ගත කරනවා. අපේ ඥාතීන් කියලා ගත කරනවා. මේ අය නිකම්ම හැදුනා නෙමෙයි. නිකම්ම එකතු වෙනවත් නෙමෙයි. දැන් අපි හිතමුකෝ නැන්දා බෑන්නා, දුව බෑන්නා, පුතා බෑන්නා. ඔහොම කිය කිය ඉන්නකොට නැන්දට අසනීපයක් එනවා, දුවට අසනීපයක් එනවා, පුතාට අසනීපයක් එනවා. හොඳ වැඩි කියන්නේ මොනවා කරත් මගේ කාණ සාතු සප්පායනු කරන උදව් උපකාර කරන අනිකත. එහෙනම් මේ ඥාති සම්බන්ධයේ වැඩිම අර බෑන්නට අයින් කරන්න බෑ. එක එකගේ බැනගතර නින්දා කරගතර ඒ සම්බන්ධය අයින් කරන්න තරම් බලවත් වෙලා නැහැ ඒක. ඔන්න ඒ සම්බන්ධී සසර ඇදිලා එන එක. අන්‍යෝන්‍ය සම්බන්ධතාවය නිසා ඥාති සම්බන්ධ පරපුරක් හැදෙනවා. ඒ පරපුරේ උපදින්න ඉන්නේ තේ ඥාතියෝමයි. සසරේදී ඉන්න ඔය ගන්ධබ්බ අධ්‍යවවල හරියට. සුදුසු අවස්ථාව ලැබුණාම ඒ හිටපු ආත්මෙක් මුත්‍යෙක් නත්යේ පනත්යේ කිරිකිත්තේ තමයි ඉන්නේ. එහෙනම් ඒ වගේ හිටපු ඒ ආච්චි කෙනෙක් හරි ඒ හිටපු කෙනෙක් තමයි ඉන්නේ. අර ලෝකේ ඉඳලා. ඉතින් ආවට පස්සේ මොකද කරන්නේ? අර ගණ දෙනු එතෙන්දී මතු වෙලා එනවා ප්‍රවෘත්ති විපාක වශයෙන්. ඉතින් රණ්ඩු වෙන තරම රණ්ඩු වෙන්නේ කවුද බලපුවාම අම්මයි පුතයි තාත්තයි පුතයි දුවයි ලේලි. ඉතින් දුව බෑනා ලේලි ඔය ඔක්කොම කට්ටිය එක පොදියට තමයි රණ්ඩු වෙන්නේ මරා ගන්න. මරා ගන්න හදලා අනිසරි බැරිලා හරි ආවට මිනිහෙක් ඇවිල්ලා තෝ හොඳ නෑ අර කි මෙහෙමයි කියලා එහෙම කිව්වොත් දවස් දෙකක් යනකොට දෙන්න ඔක්කොම එක එක දිලා හරි ගෑනිට වයින්නවා. අපේ උන්ට දොස් කියන්නේ එහෙම පුළුවන්. ඉතින් ඔය නිසාම අපේ පවුල් වල ක්‍රමයක් තියෙනවා. පවුලේ පන් වලට අනික ඇඟිලි ගන්න යන්න එපා. ඕවා කොහොම බත් හැලියේ දෙකම විතරයි කියලා කතාවක් තියෙනවා. අන්න ඒක තමයි අර ඥාති සම්බන්ධයේ ඇදීමත් කරගත ප්‍රවෘත්ති විපාක වල විඳීමත් ওই දෙකම වෙනවා. ඉතින් ওই දෙක නිසා අපිට කියන්න පුළුවන් කවන්නේ කවදාවත් අරයා වෙන්නා මෙයා වෙන්නා මෙයා හිතුවක්කාරය මට දොස් කිව්වා. අමුතු කියන දෙයක් එකක්වත් උතන නැහැ. අර කර්ම විපාක ගිය වෙනකන් ඔහොම තමයි යන්නේ. ඉතින් තේරුම් ගන්න ඕන එකක් තියෙනවා. මොනවා කරගත්ත හරි සසර දුකයි කියන එක නෙමෙයි පෙන්වන්නේ. මම කියලා මගේ කියලා මගේ ආත්මය කියලා මිනිස්සු ගොඩ ගහගත්ත මුලාවෙන් ගොඩ ගහගත්ත ගොඩේ තියෙන තිබිච්ච හරිය තමයි මේ විදවන්න වෙලා තියෙන එකතු වෙලා. හොඳ නරක දෙක මේක වාගේ යනවා ඉතින්. ඉතින් ඕක වලක් කරන්න විදිහකුත් නැහැ. ලේ උරුමේ ඥාති උරුමේ අයින් කරන්නවත් බෑ. ඒ දෙකේ ඝට්ටන ඉවත් කරන්නවත් බෑ. සමහරවිට කපා කොටා ගන්නවා. ඊට පස්සේ ඇවිල්ලා කපා පිකා කොටා පිකා මැදිලා හිටන් බේත් කරනවා. දැන් මේ ස්වභාවය එක හැටි. ඉන් එහා මේ ලේ උරුමේ ඥාති උරුමේ කියලා එකක් තියෙනවා. ඕක මරණයෙන්වත් ඉවර වෙන්නේ නැති එකක්. ඉතින් දකින්න ඕනේ මේ අනේ අපේ මේ ජීවිත මේ පෞල් ජීවිත මට භාර්යාවගෙන් කරදරයි, මට ස්වාමියාගෙන් කරදරයි, මට දුවගෙන් කරදරයි, මට පුතාගෙන් කරදරයි,
මේ ආදී වශයෙන් ඉන්නවා නම් හැබැයි පෞල් ජීවිත අනාගතයට ගිහිලා බේරෙන්න නම් හිතන්න එපා. ඌ වගේ ගෙවන්න තියෙන කර්ම ගෝඩිය අපේ කර්ම ගබඩාවි කෝටි ප්‍රකෝටි මෙච්චරක් කියලා කියන්න බෑ. එනිසා ඔයක පැත්තකින් තියලා ධර්මාබෝධය ලබාගෙන ලෝකේ අනිත්‍ය දුක්ඛ නැත ගොඩක් අපේ මේ පැවැත්ම ගෙනියන්නේ මොනවා කරන්නද? උපන්න නිසා මැරණකන් ඉන්නවා, ධර්මාබෝධයක් ලබා ගත්තාම මේ අවසාන ජීවිතය කරගන්නවා කියලා හිතාගන්න. කරගෙන දිලා හිටන් බන්නොත් බැනුකවා වැනුම් අහන්න, නින්දා කරල නින්දා කරවා, වෙන එකක් වෙච්චා මං කවදාව කෙනෙකුට හිංග කරන්නේ නැහැ, හිංසා කරන්නේ නැහැ, නින්දා කරන්නේ නැහැ. මට පුළුවන් උදව්වක් තියෙනවා කරලා දිනවා. මට ගැහුව ගහපුවා, බැන්නෝ බැනපුවා, හිංගිය කළා හිංගිය කරපුවා. මට දැන් ওই ප්‍රශ්නේ නෙමෙයි, ওই තරඟින් වෙන්නේ නැයි මට ඕනේ. ඒ මගේ අවසාන අධ්‍යාවීවා කියන අදිෂ්ඨානයෙන් ධර්මාභෝධි ලබාගෙන කටයුතු කරන්නේ ඔක්කො නිදහස ලැබි. ඒකයි තියෙන්නේ, වෙන කරන්න දෙයක් නැහැ. මේ ප්‍රශ්න වලට උත්තර හොයන්න ප්‍රශ්න නෙමෙයි. කම්මා විපාකාවත්තන්ති විපාකෝ කම්ම සම්භවෝ තස්මා පුනබ්බවෝ හෝති ඒවා ලෝකෝ පවත්තති. කර්මයේ විපාක ගෙන දෙනා මේ විපාක විඳින ගියාමයි කර්ම රැස් වෙනවා. එනිසා මේ පුනර්භවයක් හැදෙනවා. ඒකෙන් මේ ලෝකය කියලා එකක් පවතිනවා. ඉතින් ඕක තේරුම් අරගෙන ලෝකෙ නිදහස් වෙන්න බලන්න. ඉතින් කියන එක කියපුවාවි, කරන එක කරපුවාවි, තමයි යහපත් සීකට ඉන්නේ. මේ එකක් හිතාගන්න. සසරේදී මට ඥාති හිතයි සීන් වෙලා හෝ කවුරු වෙලා හෝ මගෙන් යම් අවිඩක් අසාධාරණයක් වරදක් ප්‍රමාද දෝෂයක් යමෙකුට සිද්ධ වුණා නම් අද මම මේ අනන්ත චිත්ත ප්‍රසාදයෙන් කරන්නා පුණ්‍ය මහිමිය කුසල මහිමිය ඔවුන් කරා වීදී පැතිරී පිහිටා සිත සාන්තිය වේවා. මගෙන් උන අවිද්‍ර අසාධාරණ මේ මහා සාන්තිය වන්දි කියලා නිදහස් වෙනා මම මේක ඔවුන්ට ලැබේවා. කරුණා මෛත්‍රී හිතකින් පුණ්‍යානුමෝදනා කරමින් කටයුතු කරන්න. කරගෙන යනකොට කවදා හරි ඔය කියන தත්ත්වය වෙනස් වෙලා යනවා. ඒව අධ්‍යක්ෂීම් සහගත දේවල්. හැබැයි එකපාර ගන්න නෙමෙයි, බොහොම අමාරුයි. ඒවෙන් අයින් වෙන්න නම් ඒ මුල් කරගෙනත් ඒ මෙත් වැඩීම පින්දීම කරන්න. යාපතක් කරලා ඉවරලා ඉතින් ඒ වගේ හැටි නම මුල් කරලා ඒ සිත් පතන්න. ඒ ආශිර්වාද කරන්න. එහෙම කරනකොට ලොකු වෙනසක් වෙනවා. ධර්ම අවබෝධයත් එක්කලයි වෙනස වෙන්නේ. ධර්ම අවබෝධයත් එනවා. ඒ වගේම තමන්ගේ ඥාන සෝමනස්ස සහගත ඥාන සම්පවිත හිතකින් ඒ පින කරගත්තොත් අන්නේ පින එහෙම බලවත් වෙනවා. ඒ බලවත් වෙනින් අර විදිහට වන්දි ගවා ගන්න පුළුවන්. ඔහුට යාපත දීලා අපි වෙච්ච අවෙට වන්දිය ගෙවිලා ඔහුට සාන්තිය පිහිටෙවුවාට පස්සේ ඔහුගෙන් අපිට තිබිච්ච කරදරයට හේතු වෙච්ච පාප වන්දිය ගෙවිලා ඉවර වුණා නම් ආයෙත් හිතෙන්නේ අපිට හිඟි කරන්න. ඒකෙන් ඉවර වෙනවා. ඒක දැනුවත්ව කරගන්න ඒ ක්‍රමයට. එනිසා තමයි අපි මෙත් භාවනා හැදීමේදී වෙන් කරලා පෙන්නලා තියෙනවා නම යොදලා මෙත් කරන්න. එහිම අයට මගේ බෑනාවන්න හවල් එකන නම දාලා එන් සංසාර දුකෙන් මිදෙත්වා, සංසාර රෝගෙන් මිදෙත්වා, සංසාර බයෙන් මිදෙත්වා, සංසාර ගින්නෙන් මිදෙත්වා. ඔය ආදි වශයෙන් අර භාවනාව විග්‍රහ කරලා තියෙනවා. ඉන් නිවන් සුවෙන් සුවපත් වෙත්වා ආදි වශයෙන් ඒ මෙත් වරන්න උදේට හවසට ටික වෙලාවක් ටික කාලයක් කරගෙන යන. හැබැයි ඉතින් හත් වෙන සැටියට නිමල වතුර දැම්මොත් මහා ගෑස් එකක් නගිනවා වගේ හිටියා වගේ දහ ගුණයක් ලොකු වෙච්ච ප්‍රඥාවක් එන්න පුළුවන්. ඉතලා බයිනෝට අයිසරේජා ඉතලා බැන්නා විතරයි. පොල්ලකින් ගහලා යන්නත් පුළුවන්. එන ගහන්න එන්නත් පුළුවන්. හැබැයි අර මෙත් සිත වෙනස් නොකර ගියොත් බුලත් අත කරින්න කවදා හරි ඊළඟට. ඇයිද ඇයිනම් මීට පස්සේමයි ජාතිවත් වතනේ කිව බයින්නේ නැහැ කියලා එහෙමත් කියන අවස්ථාවක් ඒ. හැබැයි මේ අවස්ථාව ලබා ගන්න ලේසි නෑ. ලැබෙනවාමයි. හරියට මාර්ගයෙන් ගිහිල්ලා ඒටිය කරගත්තා නම් ඥාන සම්පයුත්තව පින කරලා ඒ පුණ්‍යානුමෝදනා කළා නයින් නිදහස් වුණා නම් ওই ටික වෙනවා. ආයි කරදරේ ඉන්නේ නැහැ. මේක හරි අමාරුයි. නමුත් හරියට තේරුම් ගන්න කරන්න ඕනේ. මේ සසර දුක්ගිනි ගෙවනවා කියන එක ලේසි නෑ. කරගත්ත පව් වලට එහෙම විපාකයක් ගෙවලා බේරෙන්න තියෙන නම් කොච්චර ලොකු දෙයක්ද එකත් බෑවක. සුළු කාලයක් තුල එන නිന്ദා අපහාත දුක් කරදර ඉවසගින මෙත් හිතක් වල්ලා හිටන් බේරෙන්න තියෙනවා නම් කල්ප ගාන පස්සෙන් ඇවිදලා විඳිච්ච සියලු දුක් කන්දරාවෙන් නිදහස් වෙන උපක්‍රමයක් ඒ. ලොකු වාසනාවක්. ඉතින් එහෙම කරගන්න බලාපොරොත්තු වෙන්නේ වැඩ කරන්න දෙයක් නෑ ඌවට. නුඹ දෙන්නේ ලොකු වැරදි කරගන්නවා. සමහර වෙලාවට ස්වාමි පුරුෂයා වයින්නවා. සමහර වෙලාවට භාර්යාව වයින්නවා. පත්තරයක් අරන් බලනකොට තියෙනවා පිම්පි නිසායි. මොකද්ද? වසි. මලයාල ගුරුකම්. පින්පිරිස කරලා දෙනවා. යනවා හොරේ මොකෙක් හරි එකලා කියලා ඔක හොයන්න උට ගියා කරි තියෙන ගුලියක් අරන් ඇදලා දෙනවා. මොකද වෙන්නේ? අවුරුදු 10ක් විතර ගියාට පස්සේ දීපිය කල්ල බලේ පිළිකාව. විකෘති වෙලා මනස.
මෙන්න මෙහෙම ස්වභාවයක් ඇති වෙනවා. කරගත පවුමදිවට තවත් පවු කන්දරාට කරගහනවා. පිනට කරලා දෙන කාල කණ්ණිත් එක එකතු වෙලා උන්ට යන්න අපායක් නැහැ. වදිකාරයින් ඒ තරම් තුච්ච නිඳිත වැඩ උන් කරන්නේ. අමනුෂ්‍යය ශරීරයට වඳිනවා, හිර කරනවා, මුළු ජීවිත කාලේ ලෙඩ බවට පත් වෙනවා. අයිබඳු විනාශයක් වෙන කාල කණ්ණි වැඩ පිනට කරන්න යනවා. කීයාකාරී හොයාගන්න නීච ගුරුකම් කියන ඒවාගෙන ගුරු කනුන් නීචයි, කරන ඒවා නීචයි. නීචයට උපදින්න වෙන්නේ බල්ලෝ වෙලා තිරිසන් වෙලා අනන්ත කාලයක් දුක් විඳින ගෑන්ඩ එනවා සසරේ. සැනසිල්ලක් නම් හම්බ වෙන්නේ නැහැ. එහෙම ස්වභාව තියෙනවා. නමුත් ඒවැය කර්ම විපාකේ දන්නේ නැති නිසා තමයි ඉතින් ඇටවැලා බිල්ලේ දාගෙන කොණ්ඩේ උඩින් බැඳගෙන තාපසේ ආවා කියලා වසී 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 පත්‍රෙත් දිල දීලා තියෙන ඔක්කොටම ලක්ෂ ගණන් පත්‍රෙට හම්බෙනවා. මොනවද දාන්න බැයි? හරයක් එකක්වත් දාන්නේ. කීයක් හරි ගන්න තියනවා නම් ඕන මරාලයක් පත්‍රෙත් දාන වෙලෙන් දැන්නීම් කියලා. ඉතින් මේවා අහලා හිටන් ලොකු විනාශයටපත් වෙනවා. මේවා කියා දෙන්නේ මොකද? බැරි වෙලාවත් මෙහෙම කිසිම දෙයකට නියපොදු සුරත් තරම්වත් කෙනෙකුට මේවට බහිලා ගිනම් කරන්න යන්න එපා. ඒ තරම් අපරාධ. මුළු ජීවිත විනාශ වෙනවා. කවදාවත් හිතන ප්‍රතිවල මේ හම්බෙන්නේ මහ කාල කණිකම. මන්ද බුද්ධික වෙනවා. මොලේ විකෘති වෙනවා. ඉතින් මොකද? ඒ නිසා ඔක හොඳට තේරුම් අරගන්න ඕනේ. ඒ වගේ කාල කණි වැඩ එහෙම කරන්න යන්න එපා. ධර්මානුකූලව පිනත් දහම කරගෙන පුණ්‍යානුමෝදනාවක් කරලා කර්ම වේගී කියලා මෙවැනි නිදහස් වෙන්න බලන්න. ওই කාල කණින්ගේ